Hi everyone, you are warmly welcome to your favorite program දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්නේ there's nothing කියන වාක්‍ය රටාව ආශ්‍රයෙන් කියන්න පුළුවන් සියලුම කරුණු කාරණා එක තැනකට අරගෙන අවසාන පාඩම ලෙස. මේක සරල වෙන්න පුළුවන්. නමුත් මතක තියාගන්න ඇතැම් සරල කාරණා තමයි අපිට හදිසියකදී කියා ගන්නත් බැරි. ඒ නිසා මේක සරලයි කියලා අහක දාන්නේ නැතුව සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉඳලා අලුත් දේවල් ගොඩක් සුපුරුදු විදිහටම ඉගෙන ගන්න සූදානම් වෙන්න. මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න පාඩම අවසානයේදී ඔයාට හැකියාව තියෙනවා. කියන්න කිසිම දෙයක් නැහැ. අපි මේක මුලින් ඉඳන්ම දන්න රටාව. ඉතින් අපි එතනින් පටන් ගමු වැඩි. There's nothing to say. There's nothing to say. කියන්න කිසිම දෙයක් ඉතිරි වෙලා නැහැ. ඒක කියන හැටිත් ඔයා දන්නවා. There's nothing left to say. There's nothing left to say. කියන්න වැදගත් දෙයක් නැහැ. There's nothing important to say. There's nothing important to say. කියන්න වැදගත් දෙයක් නැහැ. කියන්න විශේෂ දෙයක් නැහැ. There's nothing special to say. There's nothing special to say. කියන්න වටිනා දෙයක් නැහැ. There's nothing valuable to say. There's nothing valuable to say. කියන්න නරකක් නැහැ. There's nothing bad to say. There's nothing bad to say. කියන්න හොඳක් නැහැ. There's nothing good to say. There's nothing good to say. කියන්න වැඩි හොඳක් නැහැ. There's nothing better to say. There's nothing better to say. There's nothing better to say. කියන්න වැඩි හොඳක් නැහැ. කියන්න වැඩි යමක් නැහැ. There's nothing much to say. There's nothing much to say. කියන්න රසවත් දෙයක් නැහැ. There's nothing interesting to say. There's nothing interesting to say. කියන්න අසාමාන්‍ය දෙයක් නැහැ. There's nothing abnormal to say. There's nothing abnormal. අසාමාන්‍ය. සාමාන්‍ය normal. අසාමාන්‍ය abnormal. කියන්න අසාමාන්‍ය දෙයක් නැහැ. There's nothing abnormal to say. එහෙමනම් අද දවසේදී there's nothing කියන පාඩම සම්බන්ධව යෙදෙන්නා වූ විශේෂ ක්‍රමවේද සියල්ල මම ඔයාලට කියලා අවසන් කරනවා. අපි ඊළඟ පාඩමෙන් අලුත් දෙයක් ගැනයි කතා කරන්නේ. සුපුරුදු විදිහටම ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඔයා මගේ ඔන්ලයින් ක්ලාසස් වලට සම්බන්ධ වෙන්න උනන්දුවක් දක්වනවා නම් මෙන්න මේකටත් සමන් දෙන්න. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.